අද අපි කතා කරන්න හදන්නේ ගොඩක් දෙනෙකුට ගැටලුවක් වෙලා තියෙන මාතෘකාවක් ගැන. ඒ තමයි ඉංග්‍රීසි භාෂාවක තියෙන ක්‍රියාපදයේ ඇති ස්වරූප පිළිබඳව. අපිට මේක අත්‍යවශ්‍ය දෙයක් වෙනවා ඉංග්‍රීසි වාක්‍යයක් හදද්දී. නැත්නම් මොකක් හරි තැනකට ඉංග්‍රීසි ක්‍රියාපදයක් භාවිතා කරන වෙලාවට. ඉංග්‍රීසි ක්‍රියාපදයක් අපිට මූලිකව කොටස් දෙකකට බෙදා ගන්න පුළුවන්. එකක් regular verbs, අනිත් එක irregular verbs. regular verbs සහ irregular verbs. regular verbs කියලා අපි හඳුන්වනවා ක්‍රමවත් ක්‍රියාපද. irregular verbs කියලා අපි හඳුන්වනවා අක්‍රමවත් ක්‍රියාපද. වර්තමාන කාල ක්‍රියාපදයකට ed කියලා ඒ ක්‍රියාපදයේ අවසානට එකතු කරලා past සහ past participle කියන ක්‍රියාපද දෙක හදා ගන්න පුළුවන් නම් ඒ වගේ ක්‍රියාපද වලට අපි කියනවා regular verbs නැත්නම් ක්‍රමවත් ක්‍රියාපද කියලා. අපිට ඒ විදිහට ක්‍රියාපදේ හදා ගන්න බැරි ක්‍රියාපද වලට අපි කියනවා irregular verbs නැත්නම් අක්‍රමවත් ක්‍රියාපද කියලා. ඔයාලා දැකලා ඇති සමහර ක්‍රියාපදවල පළවෙනි ක්‍රියාපදේ කියන්නේ වර්තමාන කාල ක්‍රියාපදයට වැඩිය ඒකේ අතීත කාල ස්වරූපය සහ අතීත කෘදාන්ත past participle කියන ස්වරූපෙ ගොඩක් වෙනස් වෙනවා. උදාහරණයක් හැටියට අරන් බැලුවොත් එහෙම write කියන ක්‍රියාපදේ ලියනවා කියන එක ගත්තොත් write, wrote, written කියලා අපිට කියන්න වෙනවා. හදවනවා කියන එක ගත්තොත් drive, drove, driven කියලා අපිට කියන්න වෙනවා. කතා කරනවා කියන එක ගත්තොත් speak, spoke, spoken කියලා අපිට කියන්න වෙනවා. කපනවා කියන ක්‍රියාපදේ ගත්තොත් ක්‍රියාපද තුනම එක හා සමානයි. cut, cut, cut. මේ කිසිම අවස්ථාවකදී ක්‍රියාපදයට ed කියන එක එකතු වෙලා නෙමෙයි ක්‍රියාපදේ past හා past participle කියන ස්වරූප හැදිලා තියෙන්නේ. නමුත් ඉංග්‍රීසි භාෂාවේ බොහෝමයක් ක්‍රියාපද මෙන්න මේ regular verbs නැත්නම් ක්‍රමවත් ක්‍රියාපද කියන ගණයට වැටෙනවා. එතනදී ed කියන එක එකතු කරලා අපිට පහසුවෙන් past සහ past participle කියන ක්‍රියාපද වර්ග දෙක හදා ගන්න පුළුවන්කම තියෙනවා. උදාහරණ කිහිපයක් අරගෙන බලුවොත් එහෙම cry කියන ක්‍රියාපදේ අඬනවා කියන ක්‍රියාපදේ cry, cried, cried කියලා තමයි යෙදෙන්නේ. play කියන ක්‍රියාපදේ ගත්තොත් play, played, played කියලා තමයි යෙදලා තියෙන්නේ. බනිනවා කියන ක්‍රියාපදේ ගත්තොත් එහෙම scold, scolded, scolded. මත නැත්නම් blame, blamed, blamed, blame, blamed, blamed කියලා අපිට කියන්න පුළුවන් වෙනවා. අපිට irregular verbs කියන ක්‍රියාපද જાතිය එහෙම නැත්නම් අක්‍රමවත් ක්‍රියාපද කියන ක්‍රියාපද જાතිය හදන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. නමුත් අපිට ක්‍රමවත් ක්‍රියාපද නම් මෙන්න මේ විදිහට අපිට හදා ගන්න හැකියාව තියෙනවා. සාමාන්‍යම විදිහට අපි හදා ගන්නවා නම් අපිට කරන්න තියෙන්නේ වර්තමාන කාල ක්‍රියාපදයේ අගට ed කියලා යොදන එක විතරයි. උදාහරණ කිහිපයක් අරගෙන බලුවොත් එහෙම collect, collected, collected. allocate, allocated, allocated. destroy, destroyed, destroyed. නමුත් ඔයා භාවිතා කරන ක්‍රියාපදය අවසන් වෙන්නේ e අකුරෙන් නම් අපි නැවතත් ed කියලා යොදන්නේ නැහැ. යොදන්නේ d අකුර පමණයි. උදාහරණයක් හැටියට අරගෙන බලුවොත් එහෙම advise, advised, advised. embrace, embraced, embraced. create, created, created. සාමාන්‍යයෙන් ක්‍රියාපදයේ අවසාන වෙන්නේ y අකුරෙන් නම් y අකුරට කලින් a, e, i, o, u කියන වවල් අකුරක් නැත්නම් විතරක් y අකුර අයින් කරලා අපිට ied කියන එක භාවිතා කරන්න සිද්ධ වෙනවා. උදාහරණයක් හැටියට අරගෙන බලුවොත් එහෙම cry, cried, cried. fry, fried, fried. try, tried, tried. අපිට y අකුරට කලින් a, e, i, o, u කියන අකුරක් තිබ්බොත් මේ විදිහට කරන්න හැකියාවක් හම්බ වෙන්නේ නැහැ. අපි එතකොට y අකුර තිබියදීම ed දාන එක විතරයි කරන්න තියෙන්නේ. උදාහරණ හැටියට අරන් බලුවොත් එහෙම play, played, played. decay, decayed, decayed. disobey, disobeyed, disobeyed. මම හිතනවා ඔයාලට මේ පාඩම් රටාවත් හොඳින් තේරුම් ගන්න ඇති කියලා. අපිට අත්‍යවශ්‍ය කොටසක් ඉංග්‍රීසි ඉගෙන ගද්දී මුලින්ම ඉගෙන ගන්න ඕන කොටසක් තමයි ක්‍රියාපදයක මෙන්න මේ විදිහට ස්වරූප ටිකක් තියෙනවා කියන එක. නමුත් බොහෝ දෙනෙක් අතින් වෙන වැරද්දක් තමයි ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගද්දී
මේ ගැන අවධානයක් යොමු නොකරන එක. ඒකින්ම නැවතත් මේ පාඩම බලලා ඉවර වෙලා මෙන්න මේ ක්‍රියාපදයක වෙනස් වීම තේරුම් ගන්න උත්සාහ කරන්න. එතකොට ඔයාලට ඉංග්‍රීසි වාක්‍ය හදද්දි, ඒ වගේම වාක්‍යයක් කියද්දි පහසුවෙන් කොහොමද ක්‍රියාපදයක් එන්නේ කියන එක තේරුම් ගන්න හැකියාව ලැබෙයි.